මේක අපේ සීරීස් එකේ එන 8 වෙනි වීඩියෝ එක. එතකොට මේකෙදී අපි මූලිකවම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Spring Data JPA Java Persistent Application Programming Interface කියන එකට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි. එතකොට මුලින්ම බලමු දැන් ඉස්සර වීඩියෝ එක කතා කරා මේ JPA කියන්නේ මොකද්ද කියලා. ඒකෙදි කිව්වේ දැන් object to relational mapping. ඒ කියන්නේ ඔයාගේ Java code එක පැත්තේ තියෙන්නේ කෙලින්ම objects and classes and object oriented programming වලින් කෝඩ් කරන්නේ. ඒතර classes and objects තියෙන්නේ. එතකොට ඒක relational වලට map කරන්නේ කොහොමද? ඒ කියන්නේ ඔයාගේ database එක පැත්තේ මේ scenario එක දැන් අපි මේ course එක use කරේ MySQL නේ. එතකොට MySQL විදිහට ගත්තොත් ඒ class එකක් කොහොමද අපි මේ පැත්තේ class එකක් හදලා එහා පැත්තේ කියන්නේ MySQL පැත්තේ අපි කොහොමද table එකක් හදාගන්නේ? object to relational mapping. ඒ දෙකොල්ල map කරගන්නේ කොහොමද එකට? ඔන්න ඔය කතන්දරේ කරන්න අපිට මේ Spring Data JPA මගින් පුළුවන්. ඒ විතරක් නෙමෙයි. තව ගොඩාක් වාසි සපයනවා. ඒ කියන්නේ දැන් ඔය එහා පැත්තේ තියෙන MySQL දැන් මේ example එකට නෝ තමයි මම මේ හැමතිස්සෙම MySQL කියන්නේ. සමහර විට ඔයා කෝඩ් කරන එක අනුව එහා පැත්තේ තියෙන MongoDB වෙන්න පුළුවන්. දැන් MySQL වල නම් එහා පැත්තේ හැදෙන්නේ table එකක්. MongoDB වල document එකක් හැදෙන්න පුළුවන්. මේ වගේ database ගණනාවකට අපිට connect කරන්න පුළුවන්. MySQL example එකේ විදිහට ගත්තොත් එහෙම අපිට තියෙනවානේ ඒ කියන්නේ ලොකු boilerplate codes ලියන්න වෙනවා. ඒ කියන්නේ චූටි query එකක් වැඩ කරගන්න. for example එක විදිහට ගත්තොත් අපි මේ දැන් මෙතන බලන්නකෝ මේ table එක. දැන් මේ table එකේ තියෙනවා pagination කියන්නේ දැන් ඔයා front end එකේ ඉඳලා request එකක් යවලා ඔයා ඉල්ලනවා නම් page එකේ ඒ කියන්නේ දැන් මෙතන page එකේ ඔයාගේ database එකේ තියෙන ඔක්කොම ටික එකපාර load කරගෙන බෑනේ. එතකොට ලොකු වෙලාවක් යනවා ඒ ටික load කරගන්න. ඊට පස්සේ තියෙන network එක මත ඒක ලොකු resource intense task එකක්. එතකොට එහෙම කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් මෙහෙම data ගොඩක් ගන්නවා නම් ඒ වෙලාවට pages විදියට තමයි වන්නේ. පළවෙනි page එක 0 ඉඳලා 10 වෙනකන් records. 11 ඉඳලා 20 වෙනකන් record. එහෙම තමයි අපි ඉල්ලගන්නේ. දැන් ඔය වැඩේ අපි native SQL query වලට කියන්නේ මේ අපි මේ Spring Data JPA use කරද්දී අර සාමාන්‍ය විදිහට queries ලියන්නත් පුළුවන්. එහෙම ලියන්න විදියක් තියෙනවා. නමුත් අපි මේ code එක මගින් මේ දේවල් handle කරද්දී example එකක් විදිහට දැන් මෙහෙම මේ database මේ table එකට data ටිකක් ඉල්ලනවා. මේ ඉල්ලද්දී මේ page handle කරන වැඩේ අපි අර සාමාන්‍ය විදිහට කරන්න ගියොත් එහෙම ඒ වගේ එකකට ලොකු query එකක් අපිට ලියන්න වෙනවා. දැන් මේ Spring Data JPA වලින් ওই වගේ දේවල් වලට අපිට ලේසියෙන්ම මේ වැඩ ටික කරගන්න පුළුවන් වෙනවා. එහෙම අර ඒ කියන්නේ වේව් කරන select query විතරක් නෙමෙයි අපිට insert කරද්දී ඊට පස්සේ data update කරද්දී මේ Spring Data JPA use කරලා අර තියෙන complexity එක අපිට ගොඩාක් අඩු කරගන්න මේගොල්ලෝ ගොඩක් පහසුකම් සපයනවා. අපි බලමු මේ මොනවද කියලා. මුලින්ම බලමු අපි මුලින්ම විස්තර කරේ අර අපි මේ පැත්තේ හදන්නේ class එකක් එහා පැත්තේ හැදෙන්න ඕනේ දැන් MySQL වලට අනුව නම් table එකක්. ඔය වැඩේ කොහොමද කරගන්නේ කියලා මුලින්ම බලමු. හරි. මේ තමයි අපි ඉස්සෙල්ලා නවත්තපු තැනින් code එක. දැන් ඔයගොල්ලන්ගේ domain layer එක තියෙනවානේ. ඒකේ අපි හදන්න යන්නේ entities ටික. entities ටික කියන්නේ ඕගොල්ලෝ දැනට ER diagram මෙහෙම ඇඳලා තියෙනවා. නම් ඒ කියන්නේ example එකක් විදියට ඕගොල්ලෝ හදන්න බලාපොරොත්තු වෙන student management system එක ගන්න. student management system එකේ තියෙන entities තමයි student කියන්නේ entity එකක්. teacher කියන්නේ entity එකක්. classroom කියන්නේ entity එකක්. ඊට පස්සේ ඒ වගේ එක entities තියෙනවා. එතකොට මේ entities අපිට ඒ entities තමයි කවදා හරි tables විදියට අපි use කරන්නේ. එතකොට එහෙම ඒ entities ටික අපි මේ Java පැත්තෙන් ලියාගන්නේ මෙහෙමයි. දැන් අපි මේකේ domain කියන එක යටතේ අපි හදා ගන්නවා තව package එකක්. ඒකට කියන්නේ දැන් අපි හදන්න යන්නේ entities නේ. entity කියලා package එකක් හදා ගන්නවා. ඒකේ අපි ඔන්න හදන්න යන්නේ student කෙනෙක්. ඒ කියන්නේ student කෙනෙක්ගේ class එකක් හදන්න යන්නේ. මොකද Java වල class සහ objects තියෙන student කෙනෙක්ගේ class එකක් හදන්න යන්නේ. එතකොට මේ පැත්තෙන් ඔන්න ඔයාලට class එකක් හැදෙනවා. එතකොට අපි එහා පැත්තට Spring Boot වලට JPA එකට කියන්න ඕනේ මෙයා ඇවිල්ලා entity එකක් කියලා. අපි ඒක කරන්නේ entity. හරිනේ. මෙහෙම entity කියලා එකක් දාලා කරන්නේ. එතකොට ඔයාලා දැනට දන්නවා ඇති දැන් මෙතන මම entity කියලා දාපු ගමන් මේක රතු වුණා. persistent entity should have a primary key. persistent entity කියන්නේ දැන් මේක මේ පැත්තෙන් අපි entity කියලා දැම්මම
එහා පැත්තේ ටේබල් එකක් ක්‍රියේට් වෙනවා. එහෙම ක්‍රියේට් වෙන ටේබල් වලට ඔයාලා දැන් දන්නවා ඇති ප්‍රයිමරි කී එකක් තියෙන්න ඕනේ. එතකොට මෙහෙම එන්ටිටි කියලා දැම්මොත් අනිවාර්යෙන් ප්‍රයිමරි කී එකක් තියෙන්න ඕනේ. එතකොට මේ ක්ලාස් එකකට ඔයගොල්ලෝ දන්නවනේ ප්‍රොපර්ටිස් තියෙනවා කියලා. දැන් අපි දාමු private integer id. හරිනේ. මොන id කියලා දැම්මා. දැන් මේක id කියලා දැම්මට දැන් මෙතන තව මේවා ටිකක් දාමුකෝ name address ඔහොම ටිකක් තියෙනවා. හරිනේ. එතකොට දැන් මෙයා id කියලා දැම්මට මෙයා primary key එක කියලා මේ class එක දන්නේ. මෙයා තමයි primary key එක කියලා අපි මේ class එකට කියන්නේ. නැත්නම් string වලට කියන්නේ. ඒක කරන්නේ ඒ අපි ඒ වැඩේ කරන්නේ @id කියලා දාලා. හරිනේ. අන්න ඒක ගියා. හරි. ඔන්න ඔයා entity කියලා class එකක් හැදුවා. entity class එකක් හැදුවා student කියලා. id එක තියෙනවා, name එක තියෙනවා, address එක තියෙනවා. එතන මේක යූස් කරලා මොකද්ද කරන්නේ? මේක රන් කරොත් මම දැන් මේක රන් කරනවා. හරි. ඔන්න අපේ ඇප්ලිකේෂන් එක ස්ටාර්ට් වුණා. අපි බලමු දැන් අපි කන්ෆිගර් කරගත්ත එකට අනුව අපේ database එකේ නම test database. දැන් අපි MySQL වලට ගිහිල්ලා බලනවා test data refresh කරලා බලමු. හරි. එතකොට මෙතන තියෙන ඔන්න test database කියලා එකක් create වෙලා. ඒකේ tables ටික බලමු අපි. අන්න tables වල student කියලා table එකක් මේ වෙද්දි create වෙලා තියෙනවා. ඒක හැදුනේ කොහොමද? අපි මෙතනට කියලා manually හැදුවේ නෑනේ. ඒක හැදුනේ මෙන්න මෙතන ඔයා දාපු entity කියන annotation එක මත තමයි එහා පැත්තේ හැදුනේ. එතකොට මේකේ අනුව මේකේ ඉන්න student කියන entity එකට තියෙනුනේ ID එකක්, name එකක්, address එකක්. එතනට ගිහිල්ලා බලමු student select rows ටික ගත්තා ID එකක් තියෙනවා, address එකක් තියෙනවා, name එකක් තියෙනවා. මේ විදිහටම එහා පැත්තේ හැදිලා තියෙනවා. බලමු අපි තව එකක් add කරලා. අනේ email කියලා එකක් add කරා. add කළා විතරක් මදි. application එක rerun කරන්න ඕනේ. rerun කරාට පස්සේ අපි බලමු මෙතන වෙනස් වෙනවද කියලා. හරි අපේ application එක start වුණා. අපි බලමු මෙතන student කියන එක run කරලා. මේ බලන්න. අලුතෙන් email කියලා column එකක් add වෙලා තියෙනවා. එතකොට මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕක. ඒ කියන්නේ මෙතන කියන විදිහට spring data JPA කියන්නේ මොකද්ද? ඒකේ බේසික්ම දේ අපි කොහොමද entity එකක් හදාගන්නේ. entity එකක් කියන්නේ මේ පැත්තෙන් ඔය class එකක් හදද්දී එහා පැත්තේ ඊට අනුරූපව හැදෙන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ මේක නිකන් කරන්න ගියා නම් එහෙම create table කියලා ගහලා මෙතන query එකක් ගහලා හදන්න ඕනේ. දැන් මේක මේ JPA මගෙන් ඔයාගේ සංකීර්ණතාවය ගොඩාක් අඩු කරා. අඩු කරලා ලේසියෙන්ම මෙතන class එක හදද්දී entity කියලා දැම්මා විතරයි එහා පැත්තේ table එකක් හැදිලා. ඒ විතරක් නෙමෙයි අපි මෙහෙම add කරන්න දැන් මෙහෙම වෙනම column එකක් add කරන්න නම් ඔය සාමාන්‍ය විදිහට ගියොත් ඔයාලට ගොඩක් මහන්සි වෙන්න වෙනවා. ඒ කියන්නේ query එක ගැහුවොත් එනවා. ඒ නමුත් අර ඒ කියන්නේ සාපේක්ෂව ඔයාලට නිකම්ම ඇට්‍රිබියුට් එකක් ඇඩ් කරන්න විතරයි තියෙන්නේ එහා පැත්තේ කොලම් එක මේව කරන්න. අන්න ඒ වගේ වාසි ගොඩාක් දෙනවා JPA. මේ විතරක් නෙමෙයි තව ගොඩාක් වාසි තියෙනවා. නමුත් මේ වීඩියෝ එක දික් වෙන නිසා මේ entity වලට basic introduction එකක් මේකෙන් දෙන්න ඕනේ. එතකොට ඊළඟ වීඩියෝ වලින් අපි ඉස්සරහට එන ඒවා ටික බලමු. දැනට ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝට වලට ආස ඔයගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන් ඒගොල්ලොත් එක්ක share කරන්න. Thank you.